Ay, hari hari putih, wanakka mai bawaan sih udah nanti mas subuh rapi ya partna karena apa? Atenama adde orang lagi house class sih kayaknya paham arti ini mana class sih terangnu nenek ini biduli ya pasti ini sah orangnya ngapain pada sih orangnya terang deh kemana dikata halah apa? Hari itu, ini yang terang pada yang naik ini mas sama dan nama ini pasti kau bilang terang deh kayak itu deh ini. Hari putih me class sekitar join nende daru ek call lekak dunne, itu nih ada passport dekai meeting ID kayak gitu apa, ekan ini saat sama produk, produk tuh nih hari, apa yang ada patang kamu, nih mai, then kau bilang aja imat tapi teh vidulnya bisa sendiri dunne, ekan ini saat bang wala kak kalle lian de dewa dahaya menakang, prasne pahai, agar imat kek, then agar imat kalau laku panah hampir nanti ya nama nih, nih de, agar imat kalau nih terkait ini nih mat agar imat kalau tiba kait ya. Iting AI laku hambe, ani ter laku neti be. Karena pada yang neti AI kemana? Kondo tu. Iting agi ini aku AI ter laku mutek ke tu ilah sama laku musik tengah hambe ini. Ingat tu balam. Pantie kondo laku negara ini kau tu kira. Mulimma mata kian de. Kode tu aku sebagai WhatsApp number ke tiennya hand raise mark ke down. Kau neta ini ting paper yang anda hambe ini. WhatsApp number ke tiennya hand raise mark ke down. Dengan ini ketengan permainan itu sama ini mama balal laku deh ini. Hemat tu deh ini. Ini putih. Ah, tiennya mana? Enak prosesnya, neta ini grup packing hoya kan dapat keluar, hari. Palem ini prosesnya, mulimma kole, tamangke nama liyan de, grade de kaliyan de, ayatne liyan de, ikman de. Palem kole ya karangi ne, ek grade de ke, irangkete, sorry, tamangke nama grade de ke saha, ayatne daan de, ikman keran de. Boleh lah, viduli bisa di bidan ne ikman keramu. Pangkaramu hari ni ada ibu rai bela ibu rai karena dia kira apa sih mukut karena hamil ni, apa tu? Ibu lihat kira apa sih mukut karena hamil ni? Oh, pangkaram dengan apa dia balan tu ko? Karena dia berdaya, nanti kalau dia ibu lihat bisa nanti kan nama ayah kira lagi ni, eh makaran dia pagi lapi tu, namun ni karena dia berdaya naik kira, baik. Malam mau tinggal. Hari ni tak kerja. Hari ni tu putih. Apa yang mihmai? Amti mana kian ni pas? Sebagai WhatsApp number kan? Ani sebagai mati one ni nih. WhatsApp number kan? Mami hiuwa. Demang eh hiuwa hari tu. Hal kini nih. Hari. Palam ini prasne liat kan deh. Palam ini prasne. Pahat sambahan wacana velat eh. Palawini prasne,
පහත සඳහන් වචන වලට පහත සඳහන් වචන වලට පහත සඳහන් වචන වලට ගැලපෙන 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 උච්චාරණය සහ ගැලපෙන උච්චාරණය සහ ගැලපෙන උච්චාරණය සහ ගැලපෙන උච්චාරණය සහ එහි තේරුම උච්චාරණය සහ එහි තේරුම එහි තේරුම යන දෙකම ලියා දක්වන්න යන දෙකම ලියා දක්වන්න තේරුණාද පළවෙනි ප්‍රශ්නය පහත සඳහන් වචනවලට ගැලපෙන උච්චාරණය සහ තේරුම යන දෙකම ලියා දක්වන්න ඔන්න ප්‍රශ්නය ස්ක්‍රීන්ෂොට් එකට දාලා තියෙනවා 1 2 3 4 5 6 7 8 9 10යි වචන 10යි එතකොට උච්චාරණය ලියන්නත් ඕන තේරුම ලියන්නත් ඕන මම මේකට දෙන්නේ විනාඩි 10ක කාලයක් විතරයි දැන් වෙලාව 8:45යි 9 වෙද්දී ප්‍රශ්නය ලියලා පිළිතුරු ලියලා සර්ට WhatsApp කරන්න ඕන තේරුණාද හරි නේද හරි දැන් වැඩේ පටන් ගන්න දැන් වැඩේ පටන් ගන්න ඒකයි කැමරේ ඔන් කරන්න කියලා තියෙන්නේ දැන් වැඩේ පටන් ගන්න ස්පෙන් ෂෙයා දාලා තිනවා පළවෙනි වචන ඉඳන් දැන් මේක මම දෙමළ වචන ටික කියන්න යන්නේ නැහැ හිමුනොත් උච්චාරණ කියවනවනේ ඔව් ඔව් ළමයි බලන්නේ මේක කියනකම් එහෙම වරදින්නේ නැහැ මට ඒකනේ නියම ළමයි ඔයාලා දෙමළ වචනේ ලියන්න ඕනේ නැහැ ළමයි හොඳද දෙමළ වචනේ ලියන්න ඕනේ 11 කියලා දාන්න 11 කියලා දාලා ඉස්සරහින් උච්චාරණය ලියන්න ඊළඟට තේරුම ලියන්න අන්න එහෙමයි අම්මෝ ඕක දෙමළ වචනයක් ලියලා ඉන්නේ කිව්වොත් ඔයාලට විනාඩි 15ක් මදි විනාඩි 45ක් නේ පැයක් විතර හරි ඔක ලියන්න ඕන හරිද ඉක්මන් කරා විනාඩි 15ක කාලයක් තියෙන්නේ ඔය විනාඩි 15 ඇතුලේ පොඩි තුවක් උසයට විදුලිය විසන්දිලා යයිද දන්නේ නැහැ නේද හරිම නියම එතකොට ආපුතේ හරිම නියම එතකොට නේද විනාඩි 2ක් ඉවරයි තව විනාඩි 13යි ඔව් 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 රාජ්‍ය විභාගයක් වගේ තමයි Google count වෙනවා පොරබොරු බෑ සපායා පේනව නේද පේනව නේද පේනවා සර් ඒ හරි තාම විදුලිය නෑ ඒකත් කියේ පුළුවන් විදිහට ලියන්න එක ප්‍රශ්නේ රැඳිලා ඉන්නේ නැතුව පුළුවන් විදිහට ලියන්න ලේසි වචන මේ පළවෙනි වචනේ බලන්න කියන්න ද උච්චාරණය ආ කියන්නද කියනකම් බලන් ඉන්න කට්ටිය ඒව කොහොමද මෙතෙන්ට ලකුණු 20ක් හොඳද මෙතෙන්ට ලකුණු 20ක් නමෙන් පස්සේ වෙන එක පිළිතුරක්වත් බාර ගන්න නොලැබේ එකක් හොඳට මතක තියාගන්න ඔව් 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 එහෙම තමයි එහෙම තමයි පේපර් එකක් නේ නෑ නෑ 9යි 3 විතර නකම් වෙලාව දෙන්න නෑ 9යි 2 9යි 2 ඇති ඇති 9යි 2 ඉක්මන් කරන්න දැන් ඔරලෝසු බල බල ඉන්නවා ලියන්න විනාඩි 3ක් ඉවරයි තව විනාඩි 12යි ඔයාලා තව ලේසි කරා දෙමළ වචන දෙමළ අකුරෙන් ලියන්න ඕනේ උච්චාරණය ලියන්න 11 කියලා දෑවා උච්චාරණය ලිව්වා කමාවක් දෑවා තේරුම ලිව්වා උච්චාරණය ලිව්වා කමාවක් දෑවා තේරුම ලිව්වා හරිම නියමයි මේකනේ මේ වගේ පේපර් නේද මේ මාසේ කොහොම ලියමු ඊළඟට Google Drop එකකින් හදන්න papers බය වෙන්න එපා
මෙතෙන්ට ලකුණු 20ක් හොඳද? එසේ මෙසේ නෑ ලකුණු 20ක්. කපටි වැඩ කරන්න එපා. ඉතින් අපාය යනවා. කපටි වැඩ කරොත් අපාය යනවා. ඕ කපටි වැඩ නම් කරන්නත් අපායයි. මට දැනගන්න පුළුවන්. සෑට මම කියලා දීන්නේ. කොඩිතු අකුසගේ පන්තියේ හොර වංචා කරන ළමයි උපරිම දඬුවම් දෙන්න කියලා. හරි අවබෝධයෙන් කරන්න. ඔන්න දැන් දෙන්නෙක් මට කල්ලයි වෙනවා. තව විනාඩි 10යි පුතේ. එවද්දි පුතේ ඔයාලගේ නම ග්‍රේඩ් එක සහ ආයතනය දාන්න. හොඳයි. පාවිනාඩි 8යි. විනාඩි 8යි තියෙන්නේ. ඕහෝ. වැරද ළමයි. ආ ඡන්දපති වල වගේ නේද? ආ ඡන්දපති වල වගේ නේ. සර් කියනවා තා විනාඩි 8යි අපි හදිස්සි වෙනවා බුදු අම්මෝ. එහෙම තමයි ඉතින්. අපේ දකුණු පළාතේ විභාග දකුණු පළාත් සභාවෙන් තියන්න ඉන්නේ 24 වෙනිදා. ඒ 24 විභාගයේ 25ට කල් ගියා. හරිද? 25ට කල් ගියා. මේ දැන් දැනුවත් කරා මැයි මාසෙක විභාග කල් ගියා කියලා තුන්වෙනි වාර විභාගය. ඉතින් මේ නියමයි. බලන්න කොච්චර කාලයක් තියෙද කියලා අපේ ළමයිට වැඩ කරන්න. මැයි මාසෙට කල් දීලා දෙනවා වාර විභාග දැන් මට සර්ගෙනේ කතා කරේ. කිව්වා මේ ඇත්තටම දැන් අපි හදිස්සි වෙලා විභාග ගොඩක් තිබ්බා. නමුත් ඒක හොඳයි. ඉතින් ඒක අපිටත් ඔයාලගේ සමහර ඉස්කෝලවල විභාග තිබ්බා නේද? හිතන්න එපා ඉතින්. තා විනාඩි 7යි. තා විනාඩි 7යි. සර් මම නෙත්මි මගේ එහෙමද? ආ නෙත්මි එමුන මොකද්ද කරන්නේ? මට කොහොම හරි එවන්න. දැන් බලන්න හම්බෙන්නේ නැහැ නේ පුතේ. කොහොම හරි මට එවන්න බලන්න නෙත්මි. දැනට මට එවලා තියෙන්නේ 1 2 3 4 5 6 7 8 9 ආ සර් මම දැන් ජොයින් වුණේ. මොනවද කරන්නේ? කරේ මොනවද දන්නවද? පේපරයක් කතා කරන්න යද? පේපරයක්. ටක් ගාලා මං විනාඩි 6ක් තියෙනවා. ලකිර මං හිතන්නේ මම මතකද ලකිර තමයි. පුතේ විනාඩි 6ක් තියෙනවා. මං කිව්වා ගිය සතියේ පේපරයක් අද තියෙනවා කියලා.
මේ වචන ටිකේ උච්චාරණයයි තේරුමයි ටක් ගාලා ලියලා එවන්න. වයඹ පළාතේ අද තමිල් එක්සෑම් තිබ්බා පේපරේ ලේසි. අක්ලා නේද? අක්ලා තමයි. කෝ අක්ලා උච්චාරණය තේරුම විතරක් මදි. උච්චාරණයත් අවශ්‍යයි. එතන ලකුණු 20 දෙන්නේ ඒකයි. උච්චාරණයත් අවශ්‍යයි. අට හමාර ඉඳන් කීය වෙනකන් ක්ලාස්ද බලමු ඉතින්. ඉතනොත් දේ හතර පහ වෙනකන් උමත් කරන්න ප්‍රශ්නයක් නෑ. ඔව් ඔව්. එහෙම ප්‍රශ්නයක් නෑ. නේද? ඒකට පන්ති නෑනේ කට්ටිය සෙනසුරාද? තා විනාඩි 5යි. තා විනාඩි 5යි. මෙතෙන්ට ලකුණු 20ක් හොඳද? උච්චාරණයක් තියෙන්න ඕන. මංගරමු තව විනාඩි 4යි හැබැයි තව විනාඩි 4ක් තියෙනවා ඉක්මන් කරන්න දැන් ප්‍රශ්නේ ෆොටෝ ගහලා සර්ට WhatsApp කරපුවා හෑන්ඩ් රේස් මාක් එකක් දාන්න ඉක්මන් පුතේ අවංක වල වැඩේ කරන්න අවංක වෙලා लखनऊ සහසිවරද වැඩේ ආ තා විනාඩි 3යි තියෙන්නේ හොරද තා විනාඩි 3යි පුතේ තා විනාඩි 3යි තියෙන ඉක්මන් කරන්න මං කියලා දීනේ සසිනී ඉවරයිද පුතේ සසිනී ඉවරද ඔව් සර් එව්වා අනේ ඉන්න සර නෑ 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 ඉන්නේ නෑ සර් දුවනවා හරි ඉන්නේ නෑ දැන් පේපර් එකක් කරන වෙලාවට ඉන්නේ නෑ දුවන්න තියෙන්නේ ඉක්මන් කරන්න ඉක්මන් කරන්න प्रश्न හේතුව මේ කොවිලා විසර්ට කරන්ට් එක ගියයි දැන් නෑ ඒක ප්‍රශ්නේ. උඩින් වැඩි වැඩ කරගන්න ඕනේ. ඒකනේ ප්‍රශ්නේ දින්නේ. හරිද වැඩි? ලියලිවරයි හෑන්ඩ් රේස් මාක් එක දාන්න ලියලා සර්ට් ෆොටෝ එකේ වල ඉවරයි හෑන්ඩ් රේස් මාක් එක දාන්න ඉක්මන් කරන්න පුතේ අපිට ප්‍රශ්න වලට යන්න. කොළහයි. ඉක්මන් කරන්න. රේස් එකක් දුවනවා වගේ නේද? ආ? එහෙමද? රේස් එකක් දුවනවා වගේ තමයි නේද? තව විනාඩියයි ඊළඟට මම ඊළඟ ප්‍රශ්නෙට යනවා. ඔව් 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 ඔව්. හරිම නියමයි. අපි මාසෙකට දවසක් ඔය වගේ විභාග ලියමුද? නියමයි නේද? මට වාණිනවා සමහර අය දූලා එහෙම ඔරවනවා කොහොම අපි සාහසි
නෑ අපි හැම සම්පතක්ම යොදා ගන්න ඕනේ. ඒකයි පුතේ. උපරිම කරමු උපරිම කරමු. ලකුණු 20ක් මෙතෙන්ට. ඇගීමට ලකුණු 50යි මෙතෙන්ට ලකුණු 20යි ලකුණු 70ක් ඉවරයි දැන්. හරිද? තව ලකුණු 30යි. හරිම නියමයි. ඔව් දැන් දාන්න ෆොටෝ එක දැන් දාන්න. ආ වෙලා ඉවරයි. අංක 2. පහසි හරිද? තව විනාඩියක් ඕන විනාඩියක් ඕනද? තව විනාඩියක් ඕනද? පහසි ඉවරද? නෑ සර් තව දෙකක් තියෙනවා. ආ ඉක්මන් කරන්න. තව විනාඩියයි දෙන්නේ. විනාඩියයි විනාඩියයි ඉක්මන් කරන්න. මංකරමු පැහැදිලිද බලන්නකෝ හරිනෙත් මේ ඇතියදී මං කොහොමයි බලන්න ඒක ප්‍රශ්නයක් නැහැ මම කොහොම හරි එක බලන්න පුතේ ප්‍රශ්නයක් නැහැ මට කොහොම හරි වැඩ ටික කරලා එවන්න ඒ ඇති මට වෙලා ඉවරයි කාලය ඇති අංක 2 දෙවනි ප්‍රශ්නය ලියාගන්න පහත සඳහන් අංක 2 පහත සඳහන් රූපවලට ගැලපෙන පහත සඳහන් රූපවලට ගැලපෙන පහත සඳහන් රූපවලට ගැලපෙන රූපවලට ගැලපෙන දෙමළ වචන ලියන්න දෙමළ වචන ලියන්න දෙමළ වචන ලියන්න දෙමළ වචන ලියන්න අංක 1 මැස්සා ස කියන්නම් එතකොට ලියන්න පුළුවන් ලියා ගන්නටක් ගාලා අංක 1 මැස්සා මස්සා නෙවෙයි හරිද මැස්සා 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 අංක 2 කුඩය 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 අංක 3 හඳ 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 හාමි කියන්නේ අන්නේ හඳ හඳ අංක 4 කොළය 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 අර ගස්වල තියෙන කොළය හොඳද පේපර් නෙමෙයි කොළය උදේ ඉක්මන් කරන්න වෙලාව නාස්ති කරගන්න එපා කොළය අංක 5 පුටුව අංක 5 පුටුව අංක 5 පුටුව 4 5 6 7 හොඳයි 20ක් කියලා තියෙනවා ෆොටෝ එක 20ක් නියමයි හොඳයි පුටුව අංක 6 පැන්සල පැන්සල නෙවෙයි පැන්සල පැන්සල ඉක්මන් කරමු පැන්සල එතකොට කරන්ට් එක ගියක් ප්‍රශ්නයක් නැහැ ඔයාලට ලියන්න කාලය තියෙනවා උදේ විදුලිය මොකක් හරි වෙලා සර් ක්ලාස් එකෙන් ලීව් වුණොත් ඒ කියන්නේ හොස්ට් එක තියෙද්දි සර් පේන්න නැතුව හරි මොකක් හරි වෙලා ගියොත් අනිවාර්යෙන් ඔයාලා ක්ලාස් එකෙන් ලීව් වෙන්න තේරුණාද? ඒක තේරුණා නේ? ක්ලාස් එකෙන් ලීව් වෙලා යන්න. එතකොට හරි. ක්ලාස් එකෙන් ලීව් වෙලා ගිහිල්ලා ලියපු ප්‍රශ්න ටිකේ උත්තර ටික එවන්න. නැත්තම් ආ සර් උත් ක්ලාස් එකෙන් ලීව් වුණ නිසා පේපර් ඉවරයි කියලා නිකන් ඉන්න බෑ. හොඳද? හය පැන්සල අංක 7 මාළුවා අංක 7 මාළුවා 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 කොහොමද මාළුවට කියන්නේ?
ආ නයි ආ හරි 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 මාළුවා ලියන්න එපා වැරදි හොඳද දෙමළ අකුරෙන් ඕන මට උච්චාරණ වැඩක් නැහැ දෙමළ අකුරෙන් ලියන්න ඕන අංක 8 මල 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 අංක 8 මල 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 අංක 9 වම්බටු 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 ආ 21යි තව එක්කෙනා යුවේ නැත්තේ එයාත් එවන්න තව එක්කෙනා එවන්න ඕන ලකි රෙව්වේ නැහැ නේද ආ ඒක තමයි ඒකනේ ලකිර තමයි වෙලා නැත්තේ හරි වම්බටු 10 පූසා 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 හරි හරි නේද ඒ ප්‍රශ්නේ ඔක්කොම ලියාගත්ත නම් හෑන්ඩ් රේස් මාක් එකක් දාන්න ඉක්මනට හරිම නියමයි කියලා පිළිතුරු ඕනේ නැහැ ප්‍රශ්නේ ලියාගත්ත නම් මට ඇති ප්‍රශ්නේ ලියාගත්ත නම් හෑන්ඩ් රේස් මාක් එකක් දාන්න අන්තිමට මට ඔරවන් ලේස් දෙන්න එපා අනේ මට ලියාගන්න කාලය දුන්නේ නැහැ එහෙම කියලා හරිද ඔව් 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 දැරුත් සම්බන්ධ වෙනවා බුදු අම්මෝ නිඳ ගිහලා හරි ලියාගන්න තුන්වෙනි ප්‍රශ්නය තුන්වෙනි ප්‍රශ්නය ලියාගන්න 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 තුන්වෙනි ප්‍රශ්නය හරි තුන්වෙනි ප්‍රශ්නය පහත සඳහන් තුන්වෙනි ප්‍රශ්නය පහත සඳහන් පින්තූරය බලා පහත සඳහන් පින්තූරය බලා පහත සඳහන් පින්තූරය බලා පහත සඳහන් පින්තූරය බලා එහි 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 නෑ නෑ වාක්‍ය නෙමෙයි එහි එහි ඔබ දකින දේවල් එහි ඔබ දකින දේවල් එහි ඔබ දකින දේවල් ඔබ දකින දේවල් පහක් දෙමළෙන් ලියන්න පහක් දෙමළෙන් ලියන්න පහක් දෙමළෙන් ලියන්න පහක් දෙමළෙන් ලියන්න හරි වරහන් ඇතුලේ ලියා ගන්න 6 ශ්‍රේණි අච්චු පොත 50 පිටුව කියලා හදිසියවත් කරන්ට් එක මොකක් හරි ලස්සන ගියොත් ඒකනේ ඊට පස්සේ මට කරදර කරාවි සර් මොන පිටුවද කියලා මම සම්මානේ ළමයි ගැටි සාමාන්‍ය පෙළ ළමයි රෑ එකට දෙකට කතා කරලා අහනවා සර් අර ප්‍රශ්නෙට කොහොමද අරට එන්නේ එහෙම කියලා ඉතින් ඊට පස්සේ මම කල්පනා කරන්න ඕන මොන ප්‍රශ්නද කියලා. හරි වරහන් තුනේ ඒක දාගන්න. 6 ශ්‍රේණිය අච්චු පොත පිටු අංක 50. පිටු අංක 50. හරි නේද? ඒ ප්‍රශ්නේ ලියලා ඉවරයි හෑන්ඩ් රේස් මාක් එක දාන්න. ඉක්මන් කරන්න පුතේ. මගේ පුතේ ඉක්මන් කරමු. ඉක්මන් කරන්න. හෑන්ඩ් රේස් මාක් එක දාන්න ලියලා ඉවරයි. පැහැදිලි නේද සර්? මොකද පැහැදිලි? රටේ තියෙන ප්‍රශ්නද? ඔව් ඔව් රටේ තියෙන ප්‍රශ්න මට හොඳටම පැහැදිලි. ගෑස් ප්‍රශ්න, තෙල් ප්‍රශ්න, ඩීසල් ප්‍රශ්න හොඳටම පැහැදිලි මට ඒවා. මොකද මේ පැහැදිලිද කියලා අහන්නේ? කවුද අහන්නේ පැහැදිලිද කියලා පොඩ්ඩක් ඉන්නවා බලන්න. කවුද කවුද කවුද? පැහැදිලි පැහැදිලි. නම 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 නෑනේ. නම එවන්න. ඔව් නම එවන්න අනිවාර්යෙන්. හරි. වැඩේ හරිනේ.
ලියාගමු ඊළඟ ප්‍රශ්නය. අක්ලගේ ඊළඟ ප්‍රශ්නද? ආ සිට්මි. සර් මේ මොකද ප්‍රශ්නය සර්? 3 3 ලීවස දැන් තියෙන 4. ආ 4 එකනේ. හරි. 4 වෙනි ප්‍රශ්නය ලියාගන්න. එකේ සිට එකේ සිට එකේ සිට එකේ සිට 10 දක්වා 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 දෙමළෙන් කියන ආකාරය ලියා දක්වන්න එකේ සිට 10 දක්වා දෙමළෙන් කියන ආකාරය ලියා දක්වන්න එකේ සිට 10 දක්වා දෙවලෙන් කියන ආකාරය ලියා දක්වන්න සමහර දූලා ලියනවා අත ගසනවා බුදු අම්මෝ මෙහෙම අත අත ගානවා නියමයි මරු දෙල්ලක් දෙන්නේ ඒ තරමට රිදෙනවද අත නෑ එකනේ එකේ සිට 10 දක්වා දෙමළෙන් කියන ආකාරය ලියා දක්වන්න ලකින ප්‍රශ්නයක් නෑ අතන 11 ඉඳන් 20 දක්වා වචන 10 දුන්නේ එකේ ඉඳන් 10ක් කියලා දෙයක් දුන්නේ නෑ පුතේ හරි නේද වැඩේ හරි නේ හරි එකේ සිට 10 දක්වා දෙමළෙන් කියන ආකාරය ලියා දක්වන්න ප්‍රශ්න 4යි හරි නේද ළමයි හෑන්ඩ් රේස් මාක් දාන්න ඒ ප්‍රශ්නේ ලියාගත්ත අය ඉක්මන් කරමු මං කරමු හරි නේද හරි පස්වෙනි ප්‍රශ්නය ලියාගන්න පස්වෙනි ප්‍රශ්නය ඔබ දන්නා මොකෝ මොකෝ ආ මඩ නේද ඔබ දන්නා පළතුරු වර්ග 100ක නම් 100ක් වැඩිද වැඩි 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 ලියන්න ඔබ දන්නා පළතුරු වර්ග 5ක නම් ලියා 5ක නම් ලියා 100ක් කිව්ව ගමන් කට්ටිය මම දැක්ක පෑනොත් අතහැරලා මම දැක්ක පෑන ඉසික් කරනවා සමහර අය ඒ තරමට සතුට වැඩි කාටද ඔබ දන්නා පළතුරු වර්ග 5ක නම් ලියා පහක නම් ලියා ඒ වායේ පහක නම් ලියා ඒ වායේ ඒ වායේ රූප ඇඳ දක්වන්න රූප ඇඳ දක්වන්න රූප කැතුණාට ප්‍රශ්නයක් නැහැ හොඳද මම රූප වලට ලකුණු එකතු කරන්නේ නැහැ රූප ආ කමන්නේ චිත්‍ර පුළුවන් විදිහට අඳින්න ඔව් ඔව් ලේසි අන්නාසි පළම් කියලා ලියලා අඹවල රූපයක් ඇඳලා එවන්න එහෙම එපා හරිද ගැළපෙන විදිහට රූපයක් ඇඳලා එවන්න ඕන නැත්තම් මම දන්නවනේ ඔයාලගේ වැඩ ප්‍රශ්න කීයද අනුදි ප්‍රශ්න කීයද පහයි හරි ප්‍රශ්න පහයි හොඳයි. ඔන්න ප්‍රශ්න පහ දීලා තියෙනවා. දැන් පිළිතුරු ටික ලියන්න. 10 වෙනකන් කාලය දීලා තියෙනවා පුතේ. 10න් පස්සේ මම අන්තිම විනාඩි කීපයක් දෙන්නම්. වැඩේ කරමු. ලකුණු 100න් ලකුණු හෙට දවස් ඇතුළත PDF එක වැටේවි group එකට. ශිෂ්‍යත්වයේ ලකුණු වගේ තමයි. හරිද? නොසිතූ මොහොතක වැටේවි ලකුණු. ඇගීමත් එවන්න මම තව chance එකක් දෙන්නම් ඒකු නැති අයට. මම පන්තිය ගොඩක් ආදරේ දරුවෝ හොඳයි. ඇත්තටම හොඳයි මේ මම ඔන්ලයින් පන්ති වලත් ඔයාලගේ පන්ති ගැන කියනවා. සමහර දරුවන්ගේ නම් කියලාම කියනවා මේ ඒ දරුවන්ගේ තියෙන උනන්දුව.
ඉතින් ඒක නිසා ඒ උනන්දුව නැති කරගන්න එපා ඉස්සරහට හොඳ වැඩ ටිකක් තියෙනවා අප්‍රේල් මාසෙම අපිට නියම වැඩ ප්‍රමාණයක් තියෙනවා කරන්න ඉතින් ඒව පිළිබඳ අවබෝධයෙන් ඉන්න අවුද මේ අඬන්නේ මොකෝ කවිෂා අයියෝ හිතන් දෙපා එවන් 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 ඔන්න ප්‍රශ්න ටික දීලා තියෙනවා හරිම නියමයි කියලා වැඩේ කරන්න තියෙනවා ඔන්න මම පින්තූරෙත් දාලා තියෙනවා මේ පින්තූරය දිහා බලලා වචන 10 නෙමෙයි ලියන්න පුළුවන් වචන මේ 100ක් වුණා දුවම්ම හරිම නියමයි මං කරන්න හොඳට හිතලා බලලා ලියන්න ලේසි ප්‍රශ්න ටිකක් තියෙන්නේ ඒකනේ කවිෂා දෙවිනි හංසමාලා මොකෝ අමාරුද ආ කවිෂා නෑ සර් ලියන් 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 මම ඔයාලට පෙන්නන්නද යාපනයේ 6 වසරේ ඉන්න දරුවෙක් ලියන පේපර් එක ඔහම ලියද්දිම බලන්න. ඔහම ලියද්දිම බලන්න ස්ක්‍රීන් එක. ඔය තියෙන්නේ. හරිම නියමයි නේද මේ? හරිම නියම පේපර් එකක් මේ බලන්න. 6 වසරේ දරුවෙක්ගේ පේපර් එකක් මේ තියෙන්නේ මේ. මොළේ නමයි එලුත් තුක්කල්. ව්‍යංජන වලත් ව්‍යංජන පෙදනතා ආකාර දෙනවා මේ. පින්වරු වලවටු උයිල් නෙඩිල් එලුත්තුවදු. පහත සඳහන් අකුරු අතරින් උයිල් නෙඩිල්. ඒ කියන්නේ සර
උස්හඩින් කියවන අකුරු මොනවාද කියලා අහන්නේ. මේසි නෑ පුතේ, මේ යාපනයේ 6 වසර දරුවෙක් ලියන එකක්. මේ ඉස්කෝලෙත් මම පෙන්නන්නම්. යාල් මේ බලන්න. යාල්පාණම් යාල් இந்து මහලීර් කල්ලූරි. ඒ කියන්නේ යාපනය இந்து බාලිකා විද්‍යාලය. හරිද? இந்து මහලීර් යාපනය இந்து බාලිකා විද්‍යාලය. තමිල් මොළියුම් ඉලක්කියමුම් දෙමළ භාෂා ව්‍යාකරණ නා මුදලාල් තවණේ පරිච්ඡේ පළමු වාර පරීක්ෂණය 2020 පැය දෙකේ පේපරයක්. ඉතින් ඔයාලට පෙන්නු මේකයි. බලන්න ඉතින් අපි ඔය හැම දෙයක්ම රිෆර් කරලා තමයි ඔයාලට ප්‍රශ්නයක් දෙකක් හදන්නේ. ඉතින් හිතන්න මේසි වැඩක් නෙමෙයි. ඒකයි ඔයාලා හිතන තරම් පැය Hari hari hari, prasne prasne potoy bando ne pute. Sir hari ilakkam meke ilakkam liyan nonada. Oh. එක ඉරිකෑල්ලක් ගහලා ඉලක්කමේ දෙමළ නම දෙක ඉරිකෑල්ලක් ගහලා ඉලක්කමේ දෙමළ නම අන්නේ විදියට ඕන ලියන්න එම ගැටලු තියෙනවා නම් සර්ට මැසේජ් එකක් දාන්න සර් අනිවාර්යෙන් බලලා ඉක්මනටම පිළිතුර දෙනවා Kata demi prasnya di ini, balamu kata begi lah. Sir, paha prasnya ay kian de, anege ani prasnya. Mama kohewat ne liyagi nanti ane prasnya akne walado kia bande. Untuk de, mang evela ay taggala hitala, dene prasnya ak tama kian safaya. Aindam bina solunggal, pasti ni prasnya kian de kaya. පස්සේ ප්‍රශ්නේ පොඩ්ඩක් කියවන්නකෝ පුතේ පස්සේනි ප්‍රශ්නය ඔබ දන්නා පළතුරු වර්ග පහක නම් දෙය ඒවායේ රූපයද දක්වන්න ඒකද පස්සේනි ප්‍රශ්නේ විදිහට දුන්නේ ඔව් සර් හරි අන ලියා ගන්න ඔබ දන්නා ඔබ දන්නා පළතුරු වර්ග පහක නම් ලියා ඒවායි රූප ඇඳ දක්වන්න හොඳට හිතලා බලන්න ලිය. අමාරු නෑ.
තව විනාඩි 20යි හොඳද? 9:45 ට ඉවරයි. ඔව් ඔව් 9:45 ට ඉවරයි. ඔච්චර ලේසි පේපර් එකක් ඔච්චර වෙලා දෙන්න ඕනද? උතේ මම දැන් ඔයාලගේ පිළිතුරු බලන්න යන්නේ නැහැ හේතුව තමයි එහෙම බලන්න ගිය ලොකු වෙලාවක් යනවනේ හරිද හරි පුතේ මම බලන්නම් ඔක්කොගෙන් බලනවා බය වෙන්න එපා ඔක්කොගෙන් බලන ලකුණු දෙන්න ඕනේ මුදි අමාරු වගේ නේද? ආ ආනුදි මම බය වෙන්නවා ලියන්න බරුවෝ අමාරු නෑ චනුකි වරද වැඩේ නැද්ද? හරි කමන්නේ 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 ලියන්න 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 අනිවාර්යෙන් ඔයාලගේ පාසලත් මැසේජ් එකක් දාන්න අවසානයේදී හොඳද? නම ශ්‍රේණිය පාසල මැසේජ් කරන්න අනිවාර්යෙන්ම හේතුව PDF එකේ මම පාසලක් දානවා. නම්බර් එක නම් ඕනේ නැහැ පුතේ. නම්බර් එක නම් අවශ්‍ය නැහැ. බලමු ඉතින් අපි නේද? තරගය අවශ්‍යයි. හෙට දවස තුලත් දෙන්න ලකුණු. ඉරිද වෙන්න කලින් ලකුණු දෙනවා බය වෙන්න එපා. ඉරිද වෙන්න කලින් ලකුණු දෙනවා බය වෙන්න එපා. විනාඩි 15යි ලියන්න ලියන්න වෙලාව තියෙනවා
හොඳයි. අත්තික අතර තරංගයක් ඇවිල්ලා තිනවා. මේක ගැන සතුටු වෙනවා. ඔක්කොම බලනවා බයෙන් ඉන්නවා හොඳද? ලකුණු දෙන්න. විනාඩි 15යි. කොයි වෙලාවෙ විදුලි විසන් වේද දැන් මම මේක ගැන කල්පනා කරා. හොඳට හිතලා බලලියන් 9:33යි. තව ප්‍රශ්නයක් ඕනද? තා නෑ නෑ ඇති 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 නෑ ඇති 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 එහෙම වුණොත් නැත්තම් මට ප්‍රශ්නේ වෙන්නේ මේ ඇගීමේ ලකුණු ගානත් එක බැලන්ස් කරන්න බැරි වෙනවා. ලියන් ලියන් ලියන්.